ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SKDJ YouTube channel එකත් එක්ක. අද ආවේ ප්‍රශ්න වලට උත්තර දීලා කොහොමද තෑගි දිනාගන්නේ කියලා කතා කරන්න. මුලින්ම කියන්න තියෙන්නේ මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. බලලා මේ වැඩසටහනත් එක්ක ඔයාලා හැමෝම එකතු වෙන්න. මේකෙදි ඔයාලා හැමෝටම තෑගි දිනා ගන්න පුළුවන්. ඒ වගේම දැනුම ලබා ගන්නත් පුළුවන්. හොඳ වැඩසටහනක්. මේ වැඩසටහනට සම්බන්ධ වෙන්න පුළුවන් කාටද? අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන ඕනම කෙනෙක්ට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ෆෝන් එකක් තියෙනවා නම් YouTube යන්න පුළුවන් නම් ඕනම කෙනෙක්ට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. කොහොමද මේ වැඩේ වෙන්නේ? මුලින්ම ඔයාලට ප්‍රශ්න දෙකක් දෙනවා. ප්‍රශ්න දෙක දෙන්නේ වීඩියෝ එකක් විදියට. මේ චැනල් එකට අප්ලෝඩ් කරනවා ඒ වීඩියෝ එක. ඔයාලට තියෙන්නේ ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලලා ඒකට හරි උත්තරේ කමෙන්ට් කරන එක. කමෙන්ට් එකක් විදියට ඔයාලගේ උත්තරේ දාන්න සතියක කාලයක් තියෙනවා ඒකට හරි උත්තරේ දාන්න. ඊට පස්සේ අපි ඊළඟ සතිය ඇතුළත බලනවා කවුද කමෙන්ට් කරලා තියෙන්නේ, හරි උත්තරේ දීලා තියෙන්නේ කවුද. ඒ අතරින් කෙනෙක්ව තෝරගෙන ඊළඟ සතියේ අලුතෙන් ප්‍රශ්න දෙකකුත් එක්ක වීඩියෝ එකක් විදියට ඒ දිනපු කෙනාව අරගෙන එනවා. ඒක තමයි මේ වැඩේ යන විදිය. ඊළඟට ඔයාලට එන වැදගත්ම ප්‍රශ්නය, කොහොමද ඔයාලා දින්න කියලා දැනගන්නේ? දැනගන්නේ මෙහෙමයි. ඔයාලට සතියක කාලයක් දෙනවනේ කමෙන්ට් කරන්න. ඊට පස්සේ කමෙන්ට් කරුවාට පස්සේ අපි ඒ කමෙන්ට් ටික බලනවා. හරි උත්තර දාලා තියෙන්නේ කවුද, වැරදි උත්තර දාලා තියෙන්නේ කවුද කියලා. ඊට පස්සේ හරි උත්තර දාලා තියෙන අයව අරගෙන අපි වෙනම අහඹු ලෙස ඊමේල් එකක් දානවා හරි උත්තරයක් දාපු කෙනෙක්ට. ඊට පස්සේ අපි දාලා කියනවා ඊමේල් එකේ සඳහන් වෙන්නේ මෙහෙම ඔයා දිනුම් මේ තරඟයෙන් අපිට මේ නම්බර් එකට අපි කන්ටැක්ට් කරගන්න පුළුවන් නම්බර් එකකුත් එක්ක දාන්නේ මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න කියලා. මේ මේල් එකේ ස්ක්‍රීන්ෂොට් එකකුත් එක්ක. එතකොට ඇයි ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න කියන්නේ, වෙන අය දාන්න පුළුවන් මැසේජ් එක නිසා. එතකොට අපිට තහවුරු කරගන්න පුළුවන් එයාමයි මේ දාලා තියෙන්නේ කියලා මැසේජ් එක. හරි. ඊට පස්සේ අපි ඒ කෙනාගෙන් තොරතුරු ටික අරගෙන අදාළ විස්තර ටික නම ගම අරගෙන අපි අදාළ තෑග්ග එයාට ලැබෙන්න සලස්වනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන, එයාට පුළුවන් අපේ චැනල් එක ගැන මොනවා හරි අදහසක් තියෙනවා නම් වොයිස් එකක් විදියට හරි මැසේජ් එකක් විදියට හරි වීඩියෝ එකක් විදියට හරි දාන්න අපිට WhatsApp කරන්න. ඒක අපි චැනල් එකේ ඊළඟ දවසේ දිනපු කෙනා කියනකොට ඒකත් එක්ක තමයි දාන්නේ. එහෙම චාන්ස් එකකුත් තියෙනවා. කැමති නම් තව පුළුවන් දිනපු කෙනාගේ ෆොටෝ එකක් කැමති නම් එයාගේ අවසරය තියෙනවා නම් අපිට එවන්න. ඒකත් අපි මේ චැනල් එකේ පළ කරන්න සූදානම් වීඩියෝ එක අතරතුර මෙයා දිනුවා කියලා. එහෙම තමයි වැඩේ වෙන්නේ. ඊළඟට තව කෙනෙක්ට එන්න පුළුවන් මෙහෙම ප්‍රශ්නයක්. එක දවසද මේක තියෙන්නේ? නැහැ. ඒකට කෙලින්ම උත්තරේ දෙන්න පුළුවන් නෑ කියලා. ඒක දිගටම යන වැඩසටහනක්. සති දෙකක් කර සති දෙකක් දිගටම යනවා. පළවෙනි සතියේ ප්‍රශ්න දෙක දානවා. ඊට පස්සේ ප්‍රශ්න වලට උත්තර දෙන්න කාලයක් දෙනවා සතියක. ඊට පස්සේ ඊළඟ සතිය අපි තෝරගන්නවා. ඊට පස්සේ ඒ උත්තර දුන්න කෙනාව ජයග්‍රාහකයාත් එක්ක අලුතෙන් ආයෙත් ප්‍රශ්න දෙකක් අරගෙන එනවා. ඔහොම දිගටම දිගටම යන වැඩසටහන. ඔයාලගේ උනන්දුව කැපවීම කමෙන්ට් සංඛ්‍යාව මත තෑගි ගාන වැඩි වෙනවා. තෑගි දෙන ප්‍රමාණය වැඩි වෙනවා. එහෙම තමයි වැඩේ වෙන්නේ. ඉස්සරහට ලොකු වැඩක් වෙනවා. ඒක නිසා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මේක හැමෝටම දැනගන්න ෂෙයා කරන්න. ඔයාලගේ යාළුවන්ට හැමෝටම මේක පෙන්වන්න මේකත් එක්ක එකතු වෙන්න. මේකෙන් දැනුම වගේම තෑගි ගන්නත් පුළුවන්. ඒ හැමදේම කරගෙන අරමුණු කරගෙන තමයි මේ වැඩසටහන යන්නේ. ඉතින් ආදරෙන් ඉල්ලනවා හැමෝම මේකට සහභාගී වෙන්න. තව පුංචි පුංචි දෙයක් තියෙනවා කියන්න. ඔයාලා මේ වැඩසටහනට සම්බන්ධ වෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න yes කියලා. එතකොට අපිට මේ වැඩසටහන සංවිධානය කරගන්න ගොඩක් පහසු වෙනවා. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. ඊළඟ ඉරිදා අලුතෙන් ප්‍රශ්න දෙකකුත් එක්ක එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. මම SKDJ. ඔයාලට සුබ සතියක්..